ඔබ මේ රැදී සිටින්නේ හරි දේ හරියටම කියන කතර නිවුස් ප්‍රවෘත්ති නාලිකාව සමගයි මෙන්න දැන් ලැබුණු පුවතක් සංචරණ සීමා පවතින කාල සීමාවේදී ජනතාව නිවෙස් වලට වී සිටියොත් ලබන 14 වෙනිදාට රට විවෘත කිරීමට හැකිවනු ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කරනවා රට විවෘත කිරීමේ තීරණේ පවතින්නේ ජනතාව අත බවත් මේ අවස්ථාවේදී නිරෝධායන රෙගුලාසි පිළිපදමින් සෞඛ්‍ය අංශවලට උපරිම සහයෝගය ලබා දිය යුතු බවත් පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා වැඩිදුරටත් ප්‍රකාශ කරනවා මේ අතර අත්‍යවශ්‍යම කටයුත්තකට හැර වෙනත් කිසිදු කාරණයකට නිමෙස් වලින් පිට නොයන ලෙසද ඒ මහතා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා මෙවැනි පුවත් දැනගැනීම සඳහා අප YouTube නාලිකාව subscribe කිරීමට අමතක නොකරන්න